ගෞතමි, මාගේ ස්වාමියාණන් වහන්සේ හෙට මේ මාළිගාවට වඩිනවා. ඒ දවසට උන්වහන්සේට පූජා කරන්න මේ දුර්ලභ සඳුන් තෙල් පිර වූ ස්වර්ණමය බඳුන පිළියෙල කළා. දේවියනි, ඒ ඉතා අගනා පූජාවක් වේවි. නමුත් මෙවන් උසස් පූජාවක් කිරීමට පෙර මා කුමක් කළ යුතුද? ගෞතමි, මේවා පූජා කිරීමට පෙර අපේ පුරාණ චාරිත්‍රයට අනුව ඔබ මෙය පවිත්‍ර කොට උන්වහන්සේට පූජා කිරීමට සුදුසු අයුරින් සකස් කළ යුතුය. මේ සඳහා අවශ්‍ය සියලු දේ ඔබ සූදානම් කරන්න. දේවයානි, අන පරිදිම මම එම චාරිත්‍ර කටයුතු නිසි ලෙස ඉටු කරන්නම්. ඔබතුමියගේ පූජාව අති උතුම් වේවා. අති උතුම්ම වේවා දේවිය. තෙරුවන් සරණයි ගෞතමි. මාගේ ස්වාමියාණන් වහන්සේ දැකීමේ භාග්‍ය ලැබෙන තෙක් මා බලන් සිටින්නම්..